අපි දෙන්නා ආදරය කළේ කිසිම දවසක වෙන් වෙයි කියලා හිතලා නෙවෙයි. මොන ආදරවන්තයද ආදරවන්තියද වෙන් වෙයි කියලා හිතන්නේ. ඒ වුණාට එක මොහොතක අපිට සිද්ධ වුණා සදාකාලිකව වෙන්වන්න. එදායින් පස්සේ මම හිතුවේ නෑ කවදාවත් අපි හමු වෙයි කියලා. හැබැයි අපි හමු නොවුණත් මේ නුවර පුරාවටම අපේ මතක සටහන් ලියවිලා තියෙනවා. හැම තැනකම අපි දෙන්නට අපි පිළිබඳව මතකයන් සටහන් වෙලා තිබුණා. මම ඒවා දැක්කා. මට ඒවා සිහි වුණා. ඒ වුණාට මම කිසිම දවසක හිතුවේ නෑ අහම්බයක් වගේ අපි ආපහු හමු වෙයි කියලා. මට හිත දුන්නෙත් නෑ ඔයාව දැක්කට පස්සේ අහක බලාගෙන යන්න. එහෙම අහක බලාගෙන යන්න පුළුවන් හිතක් මට නෑ. අපිට ඒ අතීතෙට ආයෙ යන්නත් බෑ. ඒ අතීතය නැවත වර්තමානයකට හරවන්නත් බෑ. නමුත් ඒ මුළු අතීතයම මතක සටහන් හිතෙන් දරාගෙන මහ මෙරක් වගේ වෙන් වෙලා යනකොට මටම හිතාගන්න බෑ අපි මැරිලා ඉපදුනාද කියලා.